Hello guys, welcome back to my channel. ඔන්න ඉතින් අද අපි කඳු නගින එපිසෝඩ් 2 එක තමයි අරන් ඉන්නේ. ඉතින් guys අද අපි කඳු නගින්නේ මෙන්න මේ ජිප් එකෙන්. ඉතින් මේක නම් මං හිතනවා කඳු නගන්න පුළුවන් වෙයි කියලා. හොඳ පිකප් එකක් තියෙනවා එක සැරෙන්ම. ඉතින් කලින් වීඩියෝ එක බලන්න නැත්නම් ඒකත් බලන්න. ඒක නම් අපිට හරියට නගන්න හම්බුන්නේ නෑ. ඉතින් guys ඒ වීඩියෝ එක නම් ටිකක් වීව්ස් ඇවිල්ලා තිබ්බා. මං දාන වීඩියෝස් වලට වෙන ඒවාට සාමාන්‍යයෙන් එච්චර වීව්ස් එන්නේ නෑ. ඉතින් ඒකට ඇවිල්ලා තිබ්බා. ඉතින් අපි දිගටම මේ කඳු නගින වීඩියෝස් අරන් එමු. ඉතින් අද අපි බලමු මේකෙන් කඳ නගන්න පුළුවන් නේද කියලා. ඉතින් මේක මේ වහලේ නෑ, වහලේ නැති ජිප් එකක්. ඉතින් මේක මං හිතනවා මේක නිකන් අර තියෙන ටයිප් එකත් එක්කත් නිකන් මේ ඔෆ් රෝඩ් යන්න හොඳ වාහනයක් වගේ තියෙන්නේ. අපි ගිහිල්ලා බලමු. ඉතින් පාර ඔෆ් රෝඩ් වගේ තමා තියෙන්නේ. මේක නම් ගේමක් නැතුව යනවා. ඉතින් guys ඉස්සරහට මේ මොකෙන්ද අපි එන්න ඕනි කියලාත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඔයාලා කියන ඕනම වාහනකින් මං එනවා මේකට. ඉතින් මං ඉස්සරහට හිතන් ඉන්නවා ඊළඟ වීඩියෝ එකට බයිසිකල් එකකින් වගේ ඇවිල්ලා මේක නගන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් guys ඔයාලා අනිවාර්යෙන් කන්ද උඩට ඇවිල්ලා බලන්න. ඔයාලට අනිවාර්යෙන්ම සල්ලි හම්බ වෙනවා. ඉතින් ඔයාලා සල්ලි එකතු කරන එක්කෙනෙක් නම් ඉතින් කන්ද උඩ සල්ලි තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ කන්දටම ඇතුලේ ගුහාවක් වගේ එකක් තියෙනවා. එතන සල්ලි තියෙනවා ගොඩක්. ඉතින් ඒකට යන්න ගොඩක් අයට තේරෙන්නේ නෑ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් යමු එතෙන්ට. එතන මේ කන්ද උඩටත් වඩා සල්ලි තියෙනවා. ඉතින් ඒකේ යන්න හොඳම කාර් එක තමයි RC car එක. ඒකෙන් ගිහිල්ලා අපි සල්ලි එකතු කරගමු. හරි ගයිස්, ඉතින් මේ විදියට ඉතින් මේක ගේමක් නෑ, ඒවල් පේනවනේ. නිකම්ම යනවා. හරි ගයිස්, ඔන්න දැන් අපි අමාරුම කන්ද තියෙන හරියට ඇවිල්ලා තියෙන්නේ. මං හිතන්නේ නෑ මේක අදන් නැති වෙයි කියලා, මේක අදී වගේ. මේ හරි ගයිස්, එහෙනම් අපි වැර දාලා උඩට යන් කොහොම හරි. අදිනවා, අදිනවා, අදිනවා. අරේ අඩෝ අඩෝ, ඒ වැටුණා, වැටුණා, වැටුණා. ඒක හරියන්නේ නෑ, ඒක හරියන්නේ නෑ. අයියෝ බලපන් ඉතින් වෙච්ච දේ. උඩටම දාගත්ත. ආයෙ වැටුණා කියහන්කෝ. ආයෙ, ආයෙ සැලෙන්නේ නෑ, ආයෙ යන්න ඕනේ. සැලෙන්න ඕන නෑ ගයිස්. ආයෙ යමු අපි. එතන හිමීට බ්‍රේක් එකක් ගහගත්තා නම් හරි මං ටිකක් හයියෙන් ඇද්දුවා අදින්න නැති වෙයි කියලා. දැන් නම් හිතෙනවා මේක අදී කියලා. හරි, මේ හිමීට අර හරියෙන් දාගන්න තියෙන්නේ. පෝ රිචි, රිචි අදින්න නැද්ද රිචි? අදිනවා, අදිනවා, අදිනවා. ඔන්න ඔතනින් පාක් කරගමු. හරි ගයිස්, ඉතින් ඔන්න අපි සාර්ථක ලෙස මොකද්ද මේකට අපි කියන්නේ රොස පාට ජිප් එකෙන් කඳු නගියා කන්දේ උඩටම ආවා. ඉතින් ඔන්න අපි සල්ලි එකතු කරගන්නවා. හරි ගයිස්, ඉතින් ඔන්න අද අපි කන්ද උඩටම ආවා මෙන්න මේ ජිප් එකෙන්. ඉතින් මේ ජිප් එක නම් සුපිරියක්. ඉතින් ඊළඟට එන්න ඕන මොකෙන්ද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තමයි ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි 350ත් ගැහුවා. 400ටත් හෙල්ප් එකක් දෙන්න. එහෙනම් ගයිස් ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. ඊළඟට සෙට් වෙමු. ඉතින් ඔයාලට පේන ඉතින් මේකේ වටපිටාව එහෙම සුපිරියටම පේනවා. මෙතන කන්ද උඩට නැග්ගාම මුළු නගරෙම පේනවානේ. ඔව් ගයිස්, ඉතින් මුළු නගරෙම පේනවා. හරි එහෙනම් ඉතින් ඔයාලා නගරේ බලන්න. ඊළඟ වීඩියෝ එකේ සෙට් වෙමු.